ඉතාලියේ බාර් එකක. ඉතාලියේ බාර් කියන වචනේ පාවිච්චි කරන්නේ ලංකාවේ බාර් කියන තැනට නෙවෙයි. හැබැයි මෙතනදී හැම දෙයක්ම තියෙනවා. ඒ කියන්නේ බාර් ඉතාලියේ බාර් එකක් ඇතුළේදී කැෆේ එකක් බොන්න පුළුවන්. එතකොට දවල් කෑම ගන්න පුළුවන්. ඒත් එක්කම ඇල්කොහොලුත් තියෙනවා. ඉතින් මේ ටික ඔක්කොම තියෙන තැනක් තමයි ඉතාලියේ බාර් එකක් කියන්නේ. අදත් පෙන්වන්න යන්නේ ඉතාලියේ බාර් එකක්. ඒත් එක්කම ඉතාලියන් කැපචිනෝ එකක් දාන්නේ කොහොමද? ඉතාලියන් කැෆේ එකක් කියන්නේ මොකද්ද? ඒ ටිකත් එක්කම බලන්න ඇතුළට යන්න. මේක තමයි ඉතාලියේ ට්‍රැඩිෂනල් විදිය. හැම ඉතාලි ජාතිකයෙක්ම මම හිතන්නේ කෝපි වලට ඇඩික්ට් වෙලා ඉන්නේ.
සාමාන්‍යයෙන් ඉතාලි ජාතිකයෙක් දවසට කෝපි 5ක් විතර බොනවා. ඒක ඒ කට්ටියගේ ජීවත් හුස්ම ගන්නවා වගේ වැඩක් තමයි මේ කෝපි එකක් බොන එක. එතකොට හැමදාම ගොඩක් වෙලාවට මෙන්න මේක තමයි බොන්නේ කැෆේ කියලා කියන්නේ. මෙතන තියෙන්නේ කැෆේ විතරයි. කෝපි විතරයි. එතකොට පාවිච්චි කරන්න අපිට තියෙනවා මෙතන ඩයට් සීනි එක තියෙනවා. ඊට පස්සේ දුඹුරු සීනි එකක් තියෙනවා. ඊට පස්සේ මී පැණි තියෙනවා. එහෙම නැත්නම් normal අපි ওই පාවිච්චි කරන සීනි එකක් තියෙනවා. මේ හතරෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට දාලා තමයි බොන්න පුළුවන්. ඒත් එක්කම අනිවාර්ය අංගයක් තමයි මේ වතුර එකක් දෙන එක. පොඩි වතුර එකක්. මේ කට්ටිය කෝපි එකත් එක්ක දෙනවා. ඊට පස්සේ මේක ලොකු එක මේක cappuccino එක. ඒක කිරි ඒ කට්ටිය blend කරලා වගේ ගන්න කිරි එකත් එක්ක කැෆේ mix කරලා තමයි මේක හදන්නේ. ඒත් එකත් එක්කම මේ කෑම එක ඉතාලියේ ඉන්න ඕනෙක් කෙනෙක් දන්නවා. මේකෙන් එකකුයි කැෆේ එකත් එක්ක තමයි හැමදාම උදේ පටන් ගන්න ඉතාලි ජාතිකය. ඒකත් ටික දවස් පටන් ගන්න මේ දෙකෙන් තමයි. අපි try එකක් දෙන්න. 𝕁𝕆𝕀ℕ මෙතන මම හරිම ආස කරන තැනක්. මෙතන තමයි මම හැමදාම වැඩ කරන් ඉන්නේ. මම ඉන්න ගේ ළඟම තමයි තියෙන්නේ. ඉතින් 790ක විතර කැෆේ එකක් අරගෙන පැය 4-5ක් මේක ඉඳගෙන වැඩ ටික ඔක්කොම කරගෙන ඉවරලා තමයි මෙතන යන්නේ.